சுத்த கரலா ஹொந்த புருதுதியன ஆண்டோ காதானலாம் தோரகன்னுல காவுது ஜாதிக ஜனபல வீகிய ජාතික ජනබල වේගයේ ජනාධිපති අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතා ඊයේ නොචියාගම ජන රැලියකට එක් වුණා. ගැහෙනාරාවේ අසා සිටින්නට මිනිසෙක් එනවා. උතුරේ දකුණේ සදිසාවේ හදේ පැතුම මේ මිනිසාවේ. අද මුළු රට එක මිටකට සුබ නැකත ජනතාවගේ ජීවිතය අමලතාවතල දීර්ඝ කාලයක් අපේ රට වෙනස් කිරීමේ අරමුණේ. ඉස්කෝලේ කාලේ පොඩි ආදර කතා තියෙනවා නේ එක්කෙනෙක් ලව් අරයා ලව් බව දන්නේවත් නැහැ අන්නේ ඒ වගේ වැඩක් මේ මොකදේ ඔය රණවීර වික්‍රමසිංහ යාළුවා යාළුවා කියන එක දන්නවද ෂේප් කරගන්න එයා දන්නවා ජයග්‍රහණයේ ජාතික ජන බල වේගයට එනවා ඊට කලින් ෂේප් පාරක් දාගන්න පුළුවන්ද කියලා බලන්න හැබැයි යාළුවා යාළුවා කිව්වට මහා බැංකු මංකොල්ල කාපි කරනම් පරීක්ෂණ පවත්වලා අධිකරණයට ගෙනියනවාමයි මේ දවස්වල බාර් පර්මිට් දෙදපු විදිය අපි දන්නවා මන්ත්‍රීවරුට බාර් පර්මිට් දෙක තුන දුන්නා යාළුවා කිව්වට ඒ වගේ ෂේප් වෙන්න බෑ පරීක්ෂණ කරනවා ඒ වගේම ඉලාස්ටික් ඉඩම් අක්කර සින ගණනක් තමගේ හිතවතුන්ට බෙදලා දෙනවා ඊට වටිනා ඉඩම් යාළුවා යාළුවා කිව්වට හරියන්නේ ඒ ගැන පරීක්ෂණ තියෙනවා ඒ නිසා 22 වෙනිදාගෙන් පස්සේ රණීට තීරේ යාළුවගේ තරම මතක තියාගන්න මොකද ජාතික ජනබල වේගයේ ආණ්ඩුවක් ගන්න මේ රටේ ආණ්ඩු කරපු නරක දේවල් ඔක්කොම නතර කරන්න අපි ආණ්ඩුවක් ගන්න මේ රටේ ජනතාවට හොඳ දේවල් කරන්න දැන් මම අහන මේ නොචියාගම ඉන්න අය අර පැරණි නරක ආණ්ඩුවම ඕන නම් පැරණි නරක පුරුදු තියෙන කට්ටියම ඕන නම් අන්න තෝරගන්න සජිත් ප්‍රේමදාස රණිල් වික්‍රමසිංහ හැබැයි සුද්ධ කරලා හොඳ පුරුදු තියෙන ආණ්ඩුවක් හදන්න නම් තෝරගන්න ඕන කවුද ජාතික ජනබල වේගය මේ සැප්තැම්බර් මාසයේදී කියනවා එනිසා තමුන්වාසල සැප්තැම්බර් මාසයේ 21 වෙනිදා මේ ගහන කතරේ රටේ බලගත් වෙනසක් ඇති කරනවා තව තියෙන දවස් 10යි එනිසා මේ රණිල්ලා සජිත්ලා රටේ දේපල හොරාකමින් එක පැත්තකින් රටේ ජනතාවගේ අයිතිවාසිකම් නැති කරමින් මේ වගේම 2015-19 කාලෙත් වැඩ කරා රාජ්‍ය සේවකගේ විශ්වාසම ලැබුම නැති කරේ රණිල් සජිත් තාන්දුව 2015-16 එනිසා මේගොල්ලෝ එදා එකට ඉඳන් වැඩ කරා අද දෙකට බෙදලා වැඩ කරන්නේ එනිසා මේගොල්ලෝ ඔක්කොම එක කට්ටිය අද දෙකට බෙදලා ඉඳගෙන ආපහු වතාවක් රටේ ජනතාව රවට්ටන්න උත්සාහ කළාට මේ ඔක්කොම එකයි We empowered over 900 million kilometers of travel across Sri Lanka through our technology. Pick me, a future of endless possibilities.